රුපියල් 35,000 ගාණක් ලැබුණේ. 35,000 කීයද? 200යි. 35,200 එයයි. අත උස්සන්න බලන්න කීයද ලැබුණාද කියලා. ගොඩක් ඉන්නවා නේ. හරි. එතකොට මේ වතුර ෆිල්ටරේ තාම හැදිලා නැහැ. ඉස්සෙල්ලාම එක එක තැන් වලට යෝජනා වෙලා පස්සේ තමයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. මේ නායකව දැන් මට කිව්ව විදියට. තව ටික දවසකින් ඒක හදලා වතුර බොන්න පුළුවන් වෙනවා. විශාල මුදල් වියදම් කරලා තමයි ඒවා හදලා තියෙන්නේ. ඔයගොල්ලන් දීලා තියෙන්නේ. ඒ සියල්ලම මේ මහත්තුරු තමයි අපිට එවන්නේ. ග්ලෝරියස් සන් චැරිටි ෆවුන්ඩේෂන් කියන හොංකොං වල තියෙන බෞද්ධ සංගමයෙන් තමයි ඒවා එවන්නේ. I told in 2 days you can drink water and 35,000 donation has given. So big amount help we have done. So you are from Hong Kong. Yeah. Glorious Sun Charity Foundation, Buddhist organization doing these things. 師傅話咧，咁首先介紹下我哋啦，我哋係香港嚟嘅，益惠慈善基金會派過嚟嘅。咁我哋會支持佢哋俾咗每個戶有需要人咧就35,200蚊，同埋咧幾日之後咧，佢哋將會有一個好乾淨嘅水可以飲用嘅。咁亦都係我哋可以支持到佢哋嘅。 මේ මහත්තුරු ඔක්කොම හොඳ බෞද්ධ අය. ඒ අයට වෙන මොකක්වත් මේ බලාපොරොත්තුවක් නෑ. ඒගොල්ලන් කරන්නේ මේ දුප්පත් අසරණ අයට බෞද්ධයන් හැටියට දාන පාරමිතාව පරිත්‍යාග කිරීම පමණයි. ඒ නිසා ඒගොල්ලෝ ඒ මුදලෙන් යම් ප්‍රයෝජනයක් අරගෙන තමන්ගේ ජීවිතය වාසනාවන්ත කරගන්නට අවශ්‍යයි. As a Buddhist, your purpose is to give and help to the poor people. So their duty is to using that money do something 俾佢啊 better for them. 送俾佢啦，陣間。作為一個佛教徒咧，我哋可以做到嘅咧，就係可以幫助到有需要嘅人啦。而佢哋嘅職責咧，就係好好保護應該要有嘅嘢，即係我哋俾咗嘢佢好好保護。 Dialysis machine හයක් අපි මහියංගනය රෝහලට පරිත්‍යාග කරලා තියෙන්නේ. දැන් ඉතින් බලලත් ආවා. ඒ ලෙඩ්ඩු ඒවා පාවිච්චි කරනවා. ඉතින් අපි ප්‍රාර්ථනා කරනවා එහෙම වකුගඩු අමාරු නොලැබේවා කියලා. නොලැබේවා කියලා. නමුත් සල්ලි දීලා කරන්න ගියොත් ඔය ගොඩක් වියදම් යනවනේ. ඒ නිසා ඔයගොල්ලන් මේ සල්ලි නැතුව කරන්න පුළුවන්. So now we have given 6 dialysis machines to the Mahiyangana hospital. Just now we visit there. So if they happen to do the dialysis using the money, it will cost very high price. But now freely can do in the government hospital in the Mahiyangana. 頭先話佢好好利用佢哋嘅錢啦，即係我哋支持咗佢錢，佢好好利用之外咧，另外我哋都捐助咗6架嘅洗腎機啦。如果真係有咁嘅需要嘅話咧，其實咧佢哋可以免費享用呢6架機嘅。對比以前咧，佢哋可能要用一個好貴嘅價錢先至可以，即係真係有腎病嘅時候先至可以用到，咁都幫助咗佢哋。 ඒ නිසා දැන් අපි දවසම මහන්සි වෙලා ඉන්නේ මේ අන්තිම එක මේ ඉක්මනට ඉවර කරලා යන්නත් ඕනෑ. ඒ නිසා අපි කෙටියෙන් මේ පරිත්‍යාග කරපු මේ සංගමයේ අයට තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබේවා, දෙවියන්ගේ රැකවරණය ලැබේවා, නිදුක් නිරෝගී සම්පත් ලැබේවා, දීර්ඝායු සම්පත් ලැබේවා, අවසානයේ නිර්වාණ සම්පත්තියම ලැබේවා.